Hi, good afternoon. Only thing quarantine එකෙන් පස්සේ අපි ආව අපේ first vlog එක කරගන්න කොහෙටද? Arugam Bay. Arugam Bay. දැන් අපි ඉන්නේ කොහෙද? ලාහුගල. කැලේ මැද. මෙතන view point එක ගැන කියනවා නම් මෙතන එහා පැත්තේ තියෙනවා ලස්සන ලේක් එකක්. ඉතින් මෙතනට ආවම මාර ෆ්‍රීඩම් එකක් අකට දැනෙන්නේ. ඒක ඉතින් අපි ලබන ආසාදේ අනිවාර්යෙන් ඔයාලට අපේ වීඩියෝ එකකින් පෙන්නන්නම්. ඒ වගේ මෙඩිකල් දැන් අපි දැන් මේ වෙලාව නම් සාමාන්‍යයෙන් දැන් 11 12 වගේ වෙලා මේලාට සත්තු වැඩි නැහැ. හවස් වෙද්දි මේටිකේ අලි ටික මේ අලි හැම සෑහෙන එනවා අලි එනවා මූ වෙනවා මේ වතුර බොන්න වැවෙන්. ඔව් අලි ඇවිල්ලා තියෙන අඩි මේ හැමතැනම දකින්න හම් වෙනවා. මේ අලි ඇවිදලා තියෙනවා මේ පාරේ පවා අලි ඇවිදිනවා දෙපැත්තෙම පාරෙන් දෙපැත්තෙම කැලේ තියෙන්නේ. අලි එනවා රැට එහෙම නම් මේ පාරේ ගොඩක් යන්න අමාරුයි. මොකද මේ අලි පාර හරහා අමාරු වෙනවා. අලි සමහර වෙලාවට නැවිතිලත් ඉන්නවා පාර මැදලට අපිට මම ඉස්සර ඇවිල්ලා තිද්දි මට අහුවෙලක් තියෙනවා එහෙම අලි මැදිද්දි එහෙම අපිට යන්න බැරි වෙන අවස්ථා ගොඩක් අහුවෙලා තියෙනවා. හරි අපි එහෙනම් ගිහින් බලමු. කතා කරනකොට ලස්සන බ්ලොග් එකක් පෙන්නන මේකත් තියෙනවා. අනිවාර්යෙන්. ඔන්න අපි ආව බීච් එකට දැන් ඉන්නේ බීච් එක ළඟම තියෙන ලස්සන හොටෙල් එක. හොටෙල් එකේ නම ඇවිල්ලා බීච් වේව් හොටෙල්. ඔව් ලස්සන ගොඩක් ලස්සන හොටෙල් එකක්. හොටෙල් එකේ විස්තර පෙන්නන්න අපි අනිවාර්යෙන් වීඩියෝ ක්ලිප් එකේ. හොටෙල් එකක් කිව්වට ඒක කොටේජ් තමයි තියෙන්නේ. මාර ෆීලිං එකක් තියෙන්නේ මාර නිදහස්. ඒක නිසා ගොඩක් නිදහස්. අපි ආවික මම බීච් එකට පැනලා පොඩක් නෑ. ඔය බීච් එක දැක දැක ඉන්න බැරි නිසා ඊට පස්සේ ඔයගොල්ලෝ වීඩියෝ නම් පෙන්වන්න බැරුණා. අපි හෙට උදේම පෙන්වන්නම් බීච්. අනිවාර්යෙන් අපි දැන් ආවා ආරුගම් බේ ස්ට්‍රීට් එකට ස්ට්‍රීට් ෆුඩ් කන්න. අපි දැන් යනවා හෙට ස්ට්‍රීට් ෆුඩ් කන්න. බලමු එහෙනම් ගිහිල්ලා. ඉතින් අපි මේ එතන ඉඳන්ම කෑවේ නෑ කෑම කේක් එක කරගත්තා. දැන් අපි ඉන්න අපේ බීච් සයිඩ් හොටෙල් එකට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ උදේට ලස්සන වීඩියෝ ෂොට්ස් ටිකක් ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. මොනවද කියන්නේ? බලමු එහෙනම් උදේටම නේ. ඔව්. good night. good morning හැමෝටම. ඔන්න අපි ආරුගම ට්‍රිප් එකේ දෙවෙනි දවසත් අපි පටන් ගත්තා. අපි දීපාන්තරම කියලා කට්ටිය නම් තාම රූම්ස් වල උදේ පාන්දර වුණාට මම නම් උදේම නැගිටලා 5:00 විතර නැගිටලා සන්රයිස් එක කැප්චර් කරගත්තා. ඔයගලන්ට ඒක බලන්න පුළුවන් මේ වීඩියෝ එකෙන් පස්සේ මම දානවා අනිවාර්යයෙන්ම. මාරම ලස්සනක් තියෙන්නේ. උදේ පාන්දර බීච් එකේ කවුරුවත්ම නැහැ. මාරම ලස්සනයි. අපි ඉන්න හොටෙල් එක තමයි මේ පිටිපස්සෙන් තියෙන මම හිතුවේ වීඩියෝස් ටිකක් ඔයගලන්ට දානවා මේ වීඩියෝ එකෙන් පස්සේ එනවා. හරි අපි අද දවස් ගෙනියන්න ඕනේ. අපි අද ට්‍රැවල් කරන්න හිතා ඉන්නවා. ලොකේෂන් ටික අපි වීඩියෝ එකකින් බලමු කොහොමද කියලා. ලස්සන ප්ලේස් ටිකක් ඔයගොල්ලෝ වීඩියෝ එකත් එක්ක ඉන්න. එහෙනම් අපි ඉස්සරහට වීඩියෝ එකත් එක්කම බලමු.
තීරණය අද වෙනස් කරා අපි අද කොහෙත් ඇවිදින්න නැතුව අද ෆුල්ම ටයිම් බීච් එකේ ඉන්න. ඒ කියන්නේ නාලා ෆුල් ෆන් එකක් ගන්න විතරක් අද වෙන් කරා. අපි හෙට උදෙන්ම යනවා මේ ටික ඇවිදින්න තියෙන තැන් සේරම ටික බලන්න. මම දැන් ටවුන් එකකට ගිහිල්ලා පොඩ්ඩක් කැමරා ටික උත්තරා. ගොඩක් සෙනගත් ඉන්නවා ඒත් ෆොරිනර්ස්ලා එහෙම නම් කවුරුවත්ම නැහැ මේ හොටෙල් වල කවුරුවත්ම නැහැ. ඒ කියන්නේ පෙබරවාරි වලට කලින් ආවේ කට්ටිය ඉන්නවා. මේ ඒ කට්ටිය යන්න පුළුවන් ඒත් යන්නේ නැහැ. ඒ කට්ටිය කැමති ඉන්න. ඒ රටවල ප්‍රශ්න නිසා අපි ඊයේ ෆ්‍රාන්ස් එක්කෙනෙක් එක්ක කතා කරා. එයාත් මාස 4ක් වෙනවා දැන්ට ඇවිල්ලා. ඒගොල්ලොත් යන්නේ නැහැ කවුරුවත්ම මේ සිටුේෂන් එක ඉවරනකන් ඉන්නවලු ඒගොල්ලෝ. ඒගොල්ලෝ ෆුල් එන්ජොයි කර කර ඉන්නවා ඒගොල්ලෝ ලයිෆ් එක. හරි අපි යමු මුහුදට ගිහලා බලමු අපි මුහුදේ කොහොමද කියලා කොහොමද අපේ මේක බීච් එක මෙතන රැල්ල සැරද කොහොමද කියලා බලමු සේරම. එහෙනම් යා ඔන්න ඉතින් අදින් අපේ ආරුගම් බේ vlog එක end වෙනවා. ඒ වුණාට තව part 2 වෙනවා. අනිවාර්යෙන් ඒකත් බලන්න ලබන සතියේ. එහෙනම් ඉතින් අපේ channel එක subscribe කරන්න, share කරන්න, comment කරන්න අමතක කරන්න එපා. අනිවාර්යෙන් bell icon එක click කරන්න. ඒ වගේම අපේ තියෙනවා Facebook page එකක් තියෙනවා, Instagram page එකක් තියෙනවා. Facebook page එකේ නම Felshi Travel. අනිවාර්යෙන් like කරන්න. Instagram page එකේ නමත් Felshi Travel. ඒකත් අනිවාර්යෙන් follow කරන්න. එහෙනම් ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.